මේ විදිහට වන් ආම් රෝවින් එක කරන්න එපා. වන් ආම් රෝවින් එක කරද්දි බිගිනර්ස්ලාට හොඳම දේ තමයි බෙන්ච් එක සපෝට් එක අරන් කරන එක. මොකද ස්ටේබල් තියාගන්න පුළුවන් ඔයාගේ බොඩි එකේ පොසිෂන් එක. හරි, ඒක කරද්දි ඔයාගේ එක ලෙග් එකකුයි එක අතයි ඔයාගේ තියෙන බෙන්ච් එක උඩ, අනිත් ලෙග් එක බිම තියෙන්නේ. ඒතකොට බැලන්ස් තියාගන්න බොඩි එක. ඊට පස්සේ ඔයා ඩම්බෙල් එක අරගෙන රයිට්, ඩම්බෙල් එක පුල් කරද්දි ඔයා ගේන්න ඕන මේ හිප් එක පැත්තට තමයි ගේන්න ඕන. පුල් කරලා ගේන්න ඕන. උඩදි බැක් එක ස්ක්වීස් කරනවා. ඊට පස්සේ ස්ලෝලි ඩවුන්. ෂෝල්ඩර් එකෙන් උඩට මෙහෙම අදින්නේ නෑ. ඔයා ගේන්න ඕන හිප් එක පැත්තට. ඒ වගේම ඔයාගේ එල්බෝ එක බොඩි එකට ක්ලෝස් කරලා තියාගන්න ඕන. ස්ලෝලි ඩවුන්. හැමතිස්සෙම මූව්මන්ට් එක කරද්දි චෙස්ට් එක අප් වෙලා බැක් එක ස්ට්‍රේට් තියාගන්න ඕන. චෙස්ට් එක අප් කරලා බැක් එක ස්ට්‍රේට් තියාගන්න ඕන.